ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා ඔයගලන්ට. මේක තමයි මේ පොලොස් මැල්ලුමක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ පොලොස් වල ඇත්තටම තියෙන ප්‍රශ්නේ තමයි මමත් පිටරට ගිහින් නිසා මට මේ පොලොස් හොයාගන්න අමාරුයි. නමුත් ඒව අපි ටින් කරපු පොලොස් එකේනවා. ඉතින් අද මම පාවිච්චි කරන්නේ අන්නේ ටින් කරපු පොලොස් එකකින් හදාගන්න මේ පොලොස් මැල්ලුම තමයි. ඉතින් අපි බලමු කොහොමද ඒක හදාගන්න සහ ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි අර ටින් කරපු පොලොස් එක. මෙන්න මේ විදිහට තමයි මේ ටින් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක ගොඩක් මේක තම්බල තියෙන්නේ. ඉතින් තම්බල කියන්නේ ඔයගොල්ලෝ පේන්නේ නැති මේ අතින් කිව්වම මිරිකලා යන්න පුළුවන්. ගොඩාක්ම තුනියට මේ තියෙන්නේ. ඒ වගේම නිකම්ම මේ අතින් තද කරන් පස්සේ මේ වගේ කෑලි වලට ගැලවෙනවා. ඉතින් මෙන්න මේ වගේ ටින් දෙකක ප්‍රමාණයක් තමයි මේ තියෙන්නේ. මේක ඊළඟට මම මේකට අවශ්‍ය වෙනවා පොල්. ඉතින් මේක මම බීලි පොල් තමයි මෙතන පාවිච්චි කරන්නේ. මොකද මට බීලි පොල් තමයි මෙහි තියෙන්නේ. ඒ නිසා ඔයගලන්ට මේක එහෙම වුණොත් ඔයගලන්ට පුළුවන් මේක අමු එකකින් අරගෙන හදා ගන්නත් පුළුවන් මේ විදිහටම. නමුත් ඊළඟට ඔයගලන්ට තියෙන ෆ්‍රෙෂ් පොල් එක තියෙනවා නම් ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මට මේකට අවශ්‍ය වෙනවා හීනෙට කපාගත්ත ලුණු ටිකක්, ඊළඟ සුදු ලුණු ටිකක්, ඉඟුරු ස්වල්පයක්, අවු මිරිස්, රම්ප කරපිංච, ඊළඟට ලුණු ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඊළඟට ගම් මිරිස් කුඩු ටිකක් සහ කහ කුඩු. ඉතින් මේ ටික තමයි මූලික වශයෙන් මේකට අවශ්‍ය වෙන්නේ. අපි බලමු දැන් මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි මේක උයා ගන්න භාජනයට මම මේ සියල්ල මේ විදිහට එකතු කර ගන්නවා. ඊළඟට පොල් දෙසිගේට පොල් මේ විදිහට එකතු කර ගන්නවා. ඊළඟට අපිට අවශ්‍ය සියලුම උළු බඩු ටිකත් මේ විදිහට එකතු කර ගන්න. ඊළඟට කහ කුඩු ටිකක්, ගම්මිරිස්, ඊළඟට ලුණු මම මේ විදිහට එකතු කරගන්න අවශ්‍ය ප්‍රමාණය බල් එක එකතු කරගන්න. ඔයාලට ඊළඟට ඔයාලට ඕන අබ කුඩු ටිකුත් මේකට එකතු කරගන්න පුළුවන්. මේක තවත් රසයක් කියවි. ඉතින් අපි මේක මේ විදිහට කලවම් කරගන්න. අබ කුඩු తీරන ඔයාලට ඒකත් මේ මෙතනදී මේකතු කරගන්න පුළුවන්. ඉතින් බෑට తీරන නම් මේක හොඳට මේ තල් අරගෙන පවුඩර් කුඩු කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේක මේ විදිහට අපි අතින් හුඟින් කලවම් කරගන්නවා. අත සෝදලා තමයි මේක කරන්නේ. මේ කවලම් කරලා දැන් මේක හරිම ලේසි මේ විදිහට හදා කවලම් කරගෙන දැන් අපි ලිපේ තියලා මේකට වතුර ස්වල්පයක් ඕන නම් සමහරට මේ ටින් වල වතුර ගතිය තියෙනවා. එහෙම වුණොත් ප්‍රශ්නයක් නෑ. නැත්තම් මදි කියලා හිතනවා නම් වතුර ස්වල්පයක් මේකට එකතු කරලා මම පෙන්නන ප්‍රමාණය ඉතින් මෙන්න මේ වගේ මේකේ යාන්තම් වතුර ස්වල්පයක් මේ වගේ පොඩියට එකතු කරගන්න. මේක ඊට පස්සේ හොඳට වහලා ලිපේ තියාගෙන සාමාන්‍ය මැද ගින්නෙන් ගොඩාක් වැඩි කරගන්නත් එපා. නැත්නම් ඉක්මනට අඩිය අල්ලාවි කළා මේක හොඳින් මේ උයා ගන්න පුළුවන්. මේ තියලා ගින්දර මේ විදිහට වැඩි කරගන්න. ඉතින් මේක මුලින්ම කරන්නේ අපි මේක පොඩ්ඩක් වහලා මුලින්ම තියා ගන්නවා. මොකද දැනට හැඳි මේ අත මේ තමත් හැඳි ගන්න මුකුත් කරන්නේ නැති නිසා අපි දැන් මේක වහලා මේ විදිහට ටිකක් වෙලා උයා ගමු. ඉතින් විනාඩි 5ක් විතර පියලා ඊමත් අපි මේක හොඳට රත් වුණාන් පස්සේ අපි නැවතත් මේක හොඳට කූරු ගන්න නැත්නම් අඩිය අල්ලා. පොඩ්ඩ ඇරලා බලමු කොහොමද රත් කියලා හොඳට පේන්නේ නැති. දැන් මේක මේ විදිහට මේ පොඩ්ඩක් කලවම් කරන්න ඕනේ. දැන් පේන්නේ වතුර ගතිය නැහැ. නමුත් මේකේ ටික ටික වතුර ගතිය එන්න පුළුවන්. හේතුව මොකද මේක මේ ටින් එකේ තියෙද්දි මේක තියෙන වතුරත් එක්ක නිසා මේක ටිකක් මේ වතුර ගතිය තියෙන්න පුළුවන්. නමුත් මේකෙදි අපි පොඩ්ඩක් ඩ්‍රයි වෙන්නෙත් නැහැ. පිට ගතියකුත් පොඩ්ඩක් තියෙන්න ඕන නැත්තම් මේ කන්න තමයි. මේක බලන්න හරිම හොඳයි. මේකට මේ සුවඳකුත් තියෙනවා. මොකද විශේෂයෙන් අර පොල් දැම්මන් පස්සේ මේකේ පොල් මැල්ලුමට මේකේ තවත් රසය වැඩි වෙනවා. ඊළඟට ඒ වගේ හරි සුවඳයි. මේක මම ගින්දර පොඩ්ඩක් අඩු කරගන්න නැත්නම් ගින්දර ටික වැඩි වගේ. හොඳට කලවම් කර මේ ගොඩක් කියන්න දෙයක්වත් නැහැ. මොකද ගොඩක් වෙලාවට මේක සම්බෝපයක් නිසා හදා ගන්න ලේසි. ඉතින් මම තව පොඩි වෙලාවක් තියලා මම මේක ලිපෙන් බාලා ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මේක තියෙන්නේ කියලා. ඉතින් මම මේ හදාගත්ත පොලොස් මැල්ලුම තමයි මේ තියෙන්නේ. තාමත්ම සුවඳයි. ඉතින් මේ හරි ආසයක් මනත් ගන්න.
ඉතින් මේක හොඳ පාටක් තියෙනවා. ඒ ඔක්කොම පෙනුම සියල්ලම තියෙනවා. ඉතින් මේ ගොඩක් දැවිල්ලත් නැහැ. මොකද ගම්මෙක්ස් තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් මේ විදිහට තාමත් පහසුවෙන් මේක හදාගන්න පුළුවන්. විශේෂයෙන් මේක පිටරට ඉන්න අයට මේක කොහොමද මේක දැන් ඇත්ත කියන්නේ අපි ගහින් කඩාගත්ත පොලොස් වගේම තමයි මේක අවසානයේ හදලා ඉවරනකොට මේක හොඳ මේ රසවත් විදිහට මේ විදිහට මම මේ දීපු ඉන්ග්‍රීඩියන්ට් ටික පාවිච්චි කරොත් ඉතින් මේ විදිහටම හදාගන්න පුළුවන්. ඉතින් මේ පොල් වලින් තමයි මේකේ ගොඩක් රසය වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝත් මේ විදිහට හදලා බලන්න. ඉතින් මේ පිටරටින් ආයෙත් වැඩිපුර තියෙන ඩෙසිකේට් කොකනට් එකෙන් වියලි පොල් එක ඒක පාවිච්චි කරලා මේක මේ විදිහට හදාගන්න පුළුවන්. ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ පොලොස් මැල්ලුම හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ බලන්න පවුලේ ඇඩ් දෙන්න සංග්‍රහ කරන්න මේ විදිහට මේක හොඳ ගුණ ආහාරයක් විශේෂයෙන් මේක. ඉතින් ඔයගලන්ට අද වීඩියෝ හොදේ ඔබ ඉගෙන ගන්න නැති. නැවතත් මේ වෙනි මාළුත් වීඩියෝ එකකින් හම්බෙන්න තුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.